සුබ දවසක් සියලු දෙනාටම ටෙනුට එකඩමිත් එකකින් ඔයාලා ගොඩ ගන්න බලාපොරොත්තු වෙන මම අද වීඩියෝ එකක් ගෙනාවා. අද මම ඔයාලට කියලා දෙන්න මෙන්න මේ වගේ ඇනිමේෂන් වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. And warmly welcomed. ඔයාලට පුළුවන් මේ වගේ ඇනිමේෂන් වීඩියෝ එකක් ෆ්‍රී හදාගන්න. ඒ විදිහට මම ඔයාලට කියලා දෙන්නම් ෆ්‍රී ඇනිමේෂන් වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඇනිමේෂන් වීඩියෝ හදලා මේකෙන් ඔයාලට පුළුවන් මේ වගේ එකක් හදලා printers එකට හරි මේකේ app එකක් මම ඔයකට මුලින් ඉඳන් ඔයාලට කියලා දෙන්නම්. ඔයා මගේ channel එකත් එක්ක ඉන්න. ඔයාලා මගේ channel එකට කැමති නම් මගේ වීඩියෝ හොඳයි නම් විතර subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකට අපි වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඉස්සෙල්ලාම මේකට ඒ වෙබ්සයිට් එකට යන්නේ. link එක ඕනනම් comment එකේ දාන්න. පළවෙනි comment එක බලන්න link එක ඔයා මගේ channel වීඩියෝ එක බලලා හොඳයි නම් විතර subscribe කරන්න කියලා ආරාධනා කරනවා. මගේ Facebook page එක description එකේ තියෙනවා. ඔයා Facebook page එකට like එකක් දාන්න. ඉතින් මම ඔයාලට කියනවා මෙන්න මේ Adobe මෙන්න මේ website එකට යන්න. website එකට යන්න ඕන Adobe animation video කියලා type කරන්න. Adobe animation video කියලා type කරලා මෙතන තියෙනවා pre animation video මේක. pre animation video මේක click කරන්න. click කරන පස්සේ ඔයාලට මේ වගේ website එකක් එනවා. මේ website එක එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා make your animation ඔයා click කරන්න. ඊළඟට ඔයාලට නෝ මේ වගේ page එක ඔයාලට පුළුවන් මෙතනින් create කරගන්න. source එකේ background එක මෙතනින් පුළුවන්. ඉතින් ඔයාලට මම කියන මෙන්න මේ වගේ animation video එකක් record කරන්න ඕන file එක. ඔයාගේ තියෙනවා නම් මොකක් හරි file එක voice over එකක් ගත්තයක් ඒක හරි ඔයාගේ වීඩියෝ එකට දාන්න පුළුවන් නම් ඔයාට පුළුවන් මෙන්න මේ වගේ හදාගන්න. ඉතින් මම කියලා දෙන්නම් ඔයාට කොහොමද මේක හදාගන්නේ කියලා. ඔයාට මෙන්න මේ වගේ ආපුවාම ඔයාට ගන්න තියෙන මෙතනින් මේක ටික කළා ඔයාට කැමති විදියට දාගන්න ඕන එක. ඔයාට ඔකට ඕන එකක් ක්ලික් කරලා ඕන විදියට දාගන්න. ඔයාට පුළුවන් background එකත් ඔයාට කැමති කොහෙටද ඒ විදියට දාගන්න. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ background එකක් දාගෙන background එකෙන් මෙතන හොඳයි නම් මේක ගන්නවා කියනවා. මේක හොඳයි මේක හරි ඔය ගන්නවා. ඉතින් ඔයාට පුළුවන් මේකට ඔයාට පුළුවන් මෙන්න මෙතන size එක දාන්න. size එක දානවා කියන්නේ ඔයාට මේකේ තියෙනවා Instagram post එක, YouTube, Facebook එකේ, Twitter එකේ, YouTube එකේ, Pinterest, LinkedIn, Snapchat, TikTok, custom ඔයාට ඕන size එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට හදාගෙන ඔය මම මේ YouTube කියලා දැම්මොත් මෙන්න මේ වගේ පේනවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේක මෙහා මෙහෙට ඇඩ් කරලා ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ වීඩියෝ එක හදාගන්න. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් රෙකෝඩ් කරනවා. රෙකෝඩ් කරලා නැත්නම් ඔයා රෙකෝඩින් එකක් තියෙනවා නම් ඔයාගේ රෙකෝඩින් එක මෙතෙන්ට දාන්න. ඊට මෙතෙන් රෙකෝඩ් එකක් දානවා නම් මම මෙතනින් ඕපන් රෙකෝඩ් කරපු එකක් ඕපන් කරලා ඒක මේකට ඇඩ් කරනවා. ඉතින් මේ විදිහට චුට්ටක් වෙලා ඉන්න ඕන. මෙන්න මෙතන අප්ලෝඩින් මීඩියා එනකන්. ඉතින් මෙන්න මේ වගේ අප්ලෝඩින් මීඩියා එනකන් ඉන්නලා ඔයාලට දෙයක් කියන්න තියෙනවා. ඔයා විනාඩියට අඩු වීඩියෝ හදලා දාන්න. නැත්නම් ඔයාට ගෙවන්න දෙනවා. විනාඩියට අඩු වීඩියෝ හදුවන් පස්සේ ගෙවන්න ඕනේ නැහැ. ඉතින් ඔයා මේ විදිහට හදන්න. ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ වගේ process වෙනවා. ඔයා මෙතන process එක ඉවර වෙනකන් ඉන්න ඕන. දැන් ඔයාගේ වීඩියෝ එක හැදිලා ඉවරයි. අපි බලමු මේක play වෙනවා. You can experience all natural homeopathic relief of the annoying ringing and constant distraction of tinnitus with tinnitus control. Just choose. ඔයාට එනවා start free දීලා මෙතනින් ඔයාට පුළුවන් මෙන්න මේක වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයා මේ විදිහට මගේ වීඩියෝ එක හදාගන්න මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ විදිහට වීඩියෝ හදාන්න. ඉතින් මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා අනිවාර්යෙන් මාව මගේ වීඩියෝ එකට මගේ channel එක මේ comment එක දාන්න. මොකක් හරි ඔයා Facebook page එකට follow කරලා තියෙනවා නම් ඒකට message එක දාන්න. ඔයාට මම problem එකක් තියෙනවා නම් අනිවාර්යෙන් කියලා දෙන්නම්. ඔයා මගේ වීඩියෝ එක හොඳයි නම් විතරක් subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයාට සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.
ඔයාට සුබ දවසක්.